සුවයට අපූර්ව ආසනයක් දැන් කියලා දෙන්න සූදානම් වෙනවා. ඔන්න බලා ගන්න ආසනය. මණ්ඩුකාසනය. අදක ඉදිරියට යොමු කරන මේ ආකාරයෙන් මහපට ඇඟිල්ල අල්ල මත තෙරපන්. සිසු ඇඟිලි වහගන්න. ඒ අත් දෙක නාභිය ළඟ තියාගන්න. හොඳට හුස්ම අරගෙන ඉදිරිය බලා ගන්න. කුස පිට කරමින් බඩ හොඳට ඇතුළට අකුල හිමින් පහළට යන්න. සෙමින් පහළට යන්න. ඉදිරිය බලා ගන්න. 1 සිට 10 දක්වා ගණන් කරන්න. සෙමින් නිදහස් වෙන්න. මේ ආකාරයට මේ ආසනය දවසකට වාර 3ක් උදේ ආහාරයට පෙර සවස රාත්‍රියට කරන්න. සති දෙකක් දෙකමාරක් යනකොට මේ දියවැඩියාව සීරෝ දියවැඩියාව ඉතින් පහළ මට්ටමකට ගේන්න පුළුවන් බොහොම කදිම අපූර්ව ආසනයක්.